ඔස්ට්‍රේලියාවේ ටස්මේනියාව කියන ප්‍රදේශය ඉතාමත් ස්වභාව සෞන්දර්යයෙන් අනූන ප්‍රදේශයක් කියලායි හැඳින්වෙන්නේ. ඉතින් ඒට ගිය අපේ නර්තන කණ්ඩායම එහි සුන්දරත්වය දෙගුණ තෙගුණ කරේ මේ විදිහට. කොහොමද ඩාන්ස් එක? මේ කට්ටිය මේ නටන්නේ කොහෙද දන්නවද? ඔස්ට්‍රේලියාවේ තස්මේනියාවේ ලොන්සේස්ටන් වල හාවස් මාකට් එකේ. මේ මාකට් එකේදී ලංකාවේ නර්තන කණ්ඩායමකට නර්තනයක් ඉදිරිපත් කරන්න පළවෙනි වතාවට තමයි මේ විදිහට අවස්ථාව ලැබිලා තියෙන්නේ. ටස්මේනියා ප්‍රාන්තයේ ලොන්සේස්ටන් වල හාවෙස්ට් මාකට් එක වසර 12කට වඩා පරණ වෙළඳ පොළක්. ගොවීන්ගේ අස්වනු මිලදී ගන්න වෙළඳ මධ්‍යස්ථානයක් විදිහට තමයි පවත්වාගෙන යන්නේ. ඒකනේ ඉතින් හාවෙස්ට් මාකට් එක කියලා කියන්නේ. ඉතින් මේ වෙළඳ පොළේ හැම සතියෙම සෙනසුරාදා දිනේදී දෙස් විදෙස් හැමෝටම විවෘත කරනකොට එහි පැමිණෙන පාරිභෝගිකයින්ගේ රසවින්දනය සඳහා විවිධ දේ සිදු වෙනවා. ඒ අනුව තමයි ලංකාවේ නර්තන කණ්ඩායමක් වෙන තාල නර්තන පාසලේ නර්තනය හදාරන අපේ ලංකාවේ නර්තන කණ්ඩායමට මේ විදිහට අවස්ථාවක් ලැබිලා තියෙන්නේ. තාල නර්තන පාසලේ ආචාර්යවරුන් වන ජනනි අංගම්මන හා ශශි වීරතුංග යන අයගේ මූලිකත්වයෙන් ලංකාවට ආවේණික නර්තනාංග ඇතුළත් වන පරිදි ඕම් බලන්නකෝ අපේ නැටුම් නටලා තස්මේනියාවේ විදේශිකයිනුත් පුදුම කරපු හැටි.